ආයිබෝවන් තවත් අලුත් වීඩියෝ එකකට එහෙම නැත්නම් මේ පසුබිමේ ඉඳලා කරන අවසාන වීඩියෝ එකට ඔයාව ආදරෙන් එකතු කරගන්නවා. ඉතින් මම ස්වාභාවික දේවල් පාවිච්චි කරලා ගෙදරදිම හදා ගන්න පුළුවන් මාස්ක් වර්ග ගොඩාක් මගේ channel එක හරහා ඔයගොල්ලන්ට ඉදිරිපත් කරලා තියෙනවා. ඉතින් ඒ හැම එකටම ගොඩ දෙනෙක්ගේ හොඳ ප්‍රතිචාර ලැබුණා. ගොඩක් අයට හොඳ ප්‍රතිඵල ලැබිලා තිබුණා. ඉතින් ඒ නිසා මම හිතුවා තවත් ඒ වගේ ගෙදරදිම හොයාගන්න පුළුවන් දේවල් වලින් ඔයාට හදා ගන්න පුළුවන් DIY face mask එකක් කරගන්න හැටි කියලා දෙන්න. මේකටත් අවශ්‍ය වෙන්නේ අමුද්‍රව්‍ය 3ක් විතරයි ගෙදරදිම හොයාගන්න පුළුවන් දේවල්. සහ මේකෙන් ඔයාට ගොඩක් හොඳ ප්‍රතිඵල ලබා ගන්න පුළුවන්. ඇක්නි තත්ත්ව තියෙනවා නම් ඒව මග හැර ගන්න සහ හැමේ තියෙන ලප කැලල් දුරු කර ගන්න, ඉරු එළියට පිච්චිලා තියෙනවා නම් අන්න ඒ බව මග හැර ගන්න සහ හැමට හොඳ ග්ලෝ එකක් අරන් දෙන්න මේ මාස්ක් එකට හැකියාව තියෙනවා. සහ විශේෂත්වය තමයි මේකේ ඕනම ස්කින් ටයිප් එකක් තියෙන කෙනෙක්ට ඇක්නි ප්‍රෝන් ස්කින් එකක් හරි, සෙන්සිටිව් ස්කින් එකක් හරි, ඩ්‍රයි ස්කින්, ඔයිලි ස්කින්, කම්බිනේෂන් ස්කින්, නෝමල් ස්කින් ඕනම ස්කින් ටයිප් එකක් තියෙන කෙනෙක්ට මේ මාස්ක් එක පාවිච්චි කරන්න පුළුවන්. එහෙනම් අපි බලමු කොහොමද මේක හදාගන්නේ කියලා. ඔයා තාමත් මගේ වීඩියෝස් බලන්න මගේ channel එකට subscribe වෙලා නෙවෙයි නම් දැම්ම පහළ තියෙන රතු පාට subscribe button එක press කරලා එහා පැත්තෙන් තියෙන bell icon එකත් press කරන්න. එතකොට රූපලාවන්‍ය සම්බන්ධ මේ වගේ වැදගත් වීඩියෝස් ඔයාට miss කරගන්න නැතුව බලන්න පුළුවන්. ඉතින් මේකට අනිවාර්යෙන් මතක තියාගන්න ඔයාගේ අත් දෙක ඒ පාවිච්චි කරන භාජන හොඳ පිරිසිදුවට තියෙන්නත් ඕනේ. මේ මාස්ක් එකට අවශ්‍ය වෙන්නේ උකු පොල් කිරි තේ හැඳි 4-5ක් වගේ ඒක ඔයාගේ ප්‍රමාණය ඔයාට වෙනස් කරගන්න පුළුවන්. පළවෙනි පාරට මිරිකලා ගන්න පොල් කිරි ගන්න ඕනේ. ඊට පස්සේ ඔයාට මේකට අවශ්‍ය වෙනවා හාල් පිටි තේ හැඳි එකක්. ඊට පස්සේ ආයි මේකට ඔයා දාන්න ඕනේ අපි එදිනෙදා පාවිච්චි කරන කහ කුඩු තියෙන්නේ. කහ කුඩු පින්ච් එකක් හෝ දෙකක් ඔයාට එකතු කරගන්න පුළුවන්. ඉතින් ඔයාට කහ කුඩු වෙනුවට මේකට කස්තුරි කහ පාවිච්චි කිරීමේ හැකියාවක් තියෙනවා. මේ ද්‍රව්‍ය එකතු කරලා හොඳින් කලවම් කරලා ඔයගොල්ලන්ට මේ වගේ උක්කු පේස්ට් එකක් හදාගන්න පුළුවන්. එහෙනම් අපි බලමු කොහොමද මේක ආලේප කරන්න කියලා. මේක ආලේප කරන්න කලින් කියන්න ඕනේ මේක 100%ක් ස්වාභාවික දෙයක් වුණත් ඔයා අනිවාර්යෙන් මම හැමදාමත් කියනවා වගේ අලුත් දෙයක් මූණට හරි හැමත ගන්න කලින් අනිවාර්යෙන් පැච් ටෙස්ට් එකක් කරලා ඉන්න ඕනේ. ඇලර්ජික්ද කියලා බලලා ඉන්න ඕනේ. ඒ නිසා මේ මාස්ක් එක හදලා කන පිටිපස්සේ වගේ ගාලා පැය 24ක් විතර ඉඳලා බලන්න රතු වෙනවද, කසනවද, දැවිල්ලක් එනවද වගේ වෙනවද කියලා. ඉතින් එහෙම නැත්නම් තමයි ඔයා මේක සම්පූර්ණයෙන් ඔයාගේ මූණට ආලේප කරන්න ඕනේ. මේ මාස්ක් එක ඔයාට සතියට දෙසරයක් විතර ආලේප කරන්න පුළුවන්. අනිත් හැම මාස්ක් එකක් ගන්නවා වගේම තමයි හොඳට මූණ ක්ලෙන්ස් කරලා ඊට පස්සේ ස්ක්‍රබ් කරලා ටෝන් එකක් දාලා මේක ගන්න පුළුවන්. මේ පොල් කිරි පාවිච්චි කරනවා කිව්වම ටිකක් අපිට නුහුරු දෙයක් නේ. ඒ වුණාට මේ පොල් කිරි වල අඩංගු ද්‍රව්‍ය වලට පුළුවන් ඔයාගේ හැමේ තියෙන වියලි ගතිය නැති කරන්න සහ හැමට හොඳ පෝෂණයක් ලබා දෙන්න. විශේෂයෙන්ම හැම හිරු එළියට පිලිස්සලා තියෙනවා නම් අන්න ඒ දේවල් යථා තත්ත්වයට පත් කරන්න. ඒ වගේම හැමේ තියෙන ලප කැලල් දුරු කරන්න සහ හොඳම දේ තමයි හැමේ තියෙන ඇදෙන සුළු භාවය වැඩි කිරීමේ හැකියාව තියෙනවා. ඒ කියන්නේ අර අකලට හැම රැලි වැටෙන බව අඩු කරන්නත්, ඒ කියන්නේ හැමේ තියෙන තරුණ බව රැක ගන්නත් මේ පොල් කිරි වලට ඔයාට උදව් කරන්න පුළුවන්. ඒ වගේම මේ පොල් කිරි වල අඩංගු වෙලා තියෙන පෝෂක කොටස් වලට පුළුවන් ඔයාගේ හැමේ තියෙන ඇක්නි තත්ත්ව පාලනය කරන්නත්. අන්න ඒකත් ලොකු වාසියක් මේ මාස්ක් එකෙන් ඔයාට ලැබෙන. ඊට අමතරව හැමේ තියෙන මැරුණු සෛල හැමෙන් ඉවත් කරලා නැවුම් සෛල නිපදවන්න හැමට හොඳ උත්තේජනයක් ලබා දීමේ හැකියාවත් මේ පොල් කිරි වල තියෙනවා. ඊට පස්සේ මේ හාල් පිටි වලින් මම කලිනුත් මාස්ක් එකක් ඔයගොල්ලන්ට හදන හැටි කියලා දුන්නා. හාල් පිටි වලට හැකියාව තියෙන ඔයාගේ හැමේ තියෙන ලප කැලල් දුරු කරලා පැහැයක් ලබා දීමේ හැකියාව තියෙනවා මේ හාල් පිටි වලට. සහ අපි කහ ගැන නම් ආය අමුතුවෙන් කතා කරන්න ඕනේ නැහැ. හොඳ ඇන්ටි ඔක්සිඩන්ට් එකක් මේක. සහ හැමේ තියෙන පැහැය වැඩි දියුණු කිරීමේ හැකියාව තියෙනවා. හැමේ ආසාත්මිකතාවයක් මොකක් හරි තියෙනවා නම් ඒවා සුවපත් කිරීමේ හැකියාවක් මේ කහ වලට තියෙනවා. හොඳම දේ තමයි හැමට හොඳ පැහැයක් අරන් දෙන්න මේ කහ වලට හැකියාව තියෙනවා. මේ විදිහට මේක ආලේප කරාට පස්සේ මිනිත්තු 15ක වගේ කාලයක් ඔයාගේ හැම මත රැඳෙන්න දෙන්න. ඊට පස්සේ සුපුරුදු විදිහට මේක ඔයාට හොදලා ඉවත් කරන්න පුළුවන්. හරි, මිනිත්තු 15කට පස්සේ මම දැන් මේක සාමාන්‍ය වතුරෙන් හොදලා ඉවත් කරන්නයි හදන්නේ. හරි,
මේක හේතුවට පස්සේ ඔයාට පුළුවන් සුපුරුදු විදියට ඔයා සීරම්ස් ගන්නවා නම් සීරම් එක ගාලා ඊට පස්සේ ඔයාගේ ක්‍රීම් එක ගාලා ඊට පස්සේ දවල් වරුවේ නම් සන් ක්‍රීම් එක ගන්න රාත්‍රියට නම් නයිට් ක්‍රීම් එක ගාලා නිින්දට යන්න පුළුවන්. මේ මාස්ක් එකෙන් ඔයගොල්ලන්ට ගොඩාක් හොඳ ප්‍රතිඵල ලබා ගන්න පුළුවන්. මම අත්දැකීමෙන් කියන්නේ. ඉතින් ඔයගොල්ලොත් මේක පාවිච්චි කරලා බලන්න. වගේ යාළුවොත් එක්ක ෂෙයා කරගන්න. මොකද මේක හරියම ලේසියෙන් ගෙදර හොයාගන්න පුළුවන් දේවල් වලින් හදාන්නේ. ඉතින් එතකොට හැම කෙනෙක්ටම වගේ මේක පාවිච්චි කරන්න පුළුවන්. ඉතින් මම හිතනවා ඔයගොල්ලෝ දෙයක් ඉගෙන ගන්න නැති කියලා. මේ දේවල් පාවිච්චි කළා ඔයාලට හොඳ ප්‍රතිඵල ලැබෙනවා අනිවාර්යෙන්. ඉතින් මේ දේවල් මගෙත් එක්කත් බෙදා ගන්න අමතක කරන්න එපා. Facebook හෝ Instagram හරහාම මැසේජ් එකක් යොමු කරන්න. එහෙම නැත්නම් පහලින් කමෙන්ට් එකක් දාන්න. අනිවාර්යෙන් මම හැමෝටම රිප්ලයි කරන්න උත්සාහ කරනවා. මේ දවස්වල ටිකක් කාර්යබහුල නිසා මට ගිය සතියේ වීඩියෝ එකක් ගේන්න බැරි වුණ නිසා තමයි ඉක්මනටම අද වීඩියෝ එකක් අරගෙන ආවේ ඕගොල්ලෝ වෙනුවෙන්. ඉතින් එහෙනම් මම තවත් අලුත් තැනක ඉඳලා අලුත් වීඩියෝ එකක් ඕගොල්ලන්ට අරගෙන එන්නම්. ගොඩක් ස්තුතියි මගෙත් එක්ක ඉන්නවට. ගොඩක් පරිස්සමෙන් ඉන්න මේ දවස්වල. ජය වේවා.